අපි අද මඤ්ඤොක්කා පෙති බෙද ගන්නයි යන්නේ. මේක බයිට් එකක් විදියටත් කන්න පුළුවනි. එහෙම නැත්නම් මේක නිකන් ඉන්න වෙලාවක පාඩම් කරන ගමන් වුණත් මේක කන්න පුළුවනි. කඩෙන් ගන්න ඒවා වගේ නෙමෙයි. අපි පිරිසිදුව හදාගන්න නිසා විශ්වාසයක් තියෙනවා හොඳට බය නැතුව කන්න පුළුවන්. මේ විදිහට කොටස් ඒ කියන්නේ වර්ග දෙකකට බෙද ගන්න හැටි තමයි කියලා දෙන්නේ. ඒක තියෙන්නේ කපා ගන්න විදියෙන් මේ විදිහට කපලයි මේ විදිහට කපලයි බෙද ගන්න හැටි තමයි කියලා දෙන්නේ. මේ ටික මම කපාගෙන ආවා. මේක ඔයාලට පෙන්වන්න අරන් ආවේ. මේ විදිහට කපන්නේ අපිට ඕනේ තරමේ දිගින් මේ විදිහට කපලා මෙන්න මේ විදිහට පුළුවන් තරම් සිහින්ම කපා ගන්නවා නම් හොඳයි. මෙන්න මේ විදිහට. අපි මේ විදිහට කැපුවාම මේ කෑලි ලොකු වැඩි වගේනේ. ඒ නිසා ඒකත් නැවත මෙහෙම සිහින් වෙන්න කපා ගන්න පුළුවනි. එතකොට බෙද ගන්න පහසුයි ඉක්මනින් බෙදෙනවා. දැන් අපි මේ විදිහට කපාගන්නේ කොහොමද කියලා බලමු. ඒක අලුත් දෙයක් නෙවෙයි. ඔයාලා දන්නවා. මෙන්න මෙහෙම. සිහින් වෙන තරමට බෙදෙනවා ඉක්මන. දැන් මේ තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. අපි මේ පෙති වලට කපලා තියෙන එක ඉස්සෙල්ලා දාලා බෙදගමු. තෙල් රත් වුණාට පස්සේ මේ ගින්දර අඩු කරලා තියෙන්නේ. පරිස්සමින් මේ වැඩේ කරන්න ඕනේ. මේවට මොනවත් දාලා නැහැ, ලුණු දාලා නැහැ, මිරිස් මොකුත් දාලා නැහැ. මේක අපි බෙදගෙන ඉවරුණාට පස්සේ තමයි ඒ දේවල් එකතු කරන්නේ. දැන් මේ රන්වන් පාට වීගෙන එනවා පේනව නේද? මේක දැන් අඩු ගින්දරට දාලා හිමින් බෙද ගන්න. මේක වහින වෙලාවට එහෙම කන්න හොඳම කෑමක්. අපිට නම් දැන් පොඩි වැස්සක් යනවා. ඔයාලට ඇහෙනවද දන්නේ නැහැ සද්දේ. හරි. ඔන්න දැන් මේක බෙදිලා තියෙන්නේ. පේනව නේද පාට? ඒක දැන් තෙල් බේරෙන්න ඇරලා අපි මේක අස් කරගමු. දැන් අපි මේ දිග හැඩයට කපාගත්ත මඤ්ඤොක්ක කූරු ටික දාමු. තෙල් එක වැඩ කරද්දි බොහොම පරිස්සමින් වැඩ කරන්න.
ඔන්න මේක දැන් හොඳට බැදිලා තියෙන්නේ. අපි මේකත් ලිපෙන් බාගමු. මේ සද්දෙකුත් ඇහෙනවා. හොඳට බැදුනහම ඔයාලට ඇහෙනවද දන්නේ නැහැ. මේක ගෙවල් වල ඉන්න පොඩි ළමයිට පොඩි කියන්නේ සාමාන්‍ය වයසේ ඉන්න අයට උනත් කරන්න පුළුවන් තෙල් වලින් පරිස්සම් වෙලා. මේ තියෙන්නේ අපි බෙදගත්ත මනියොක් අපෙති එක. හොඳටම ක්‍රිස්පියට තියෙනවා. ඔයාලත් ගෙදරදී මේ විදිහට හදලා බලන්න. හදලා බලලා රස පහලින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.